ඉතින් ආයුබෝවන් ඔයාලා හැමෝටම උසස් පෙළ සඳහා සිංහල භාෂාව තෝරාගෙන ඉන්න දරුවන්ට නූතන පද්‍ය සංග්‍රහය කියන්නේ ටිකක් පාඩම් කරන්න කම්මැලි අමාරු විෂයක් කියලා මම දන්නවා සමහර දරුවන්ට. ඉතින් ඒ දරුවන් වෙනුවෙන් මං පුංචි වැඩක් ලෑස්ති කරලා තියෙනවා. ඒ තමයි මම මගේ YouTube channel එකට සහ Facebook page එකට ෂෝට් වීඩියෝ එකක් විදියට මේ නූතන පද්‍ය සංග්‍රහයේ කවි එකින් එකට පිළිවෙලට අප්ලෝඩ් කරනවා. හැමදාම උදේ 6ට තමයි මං මේ වීඩියෝ එක අප්ලෝඩ් කරන්නේ. ඉතින් මාත් එක්ක එකතු වෙලා පිළිවෙලට මේ පාඩම් ටික කරගෙන ගිහිල්ලා නූතන පද්‍ය සංග්‍රහයේ කවි ටික අපි කටපාඩම් කරගමු. ඒ විතරක් නෙවෙයි, හැම සෙනසුරාදාවකම සහ ඉරිදාවකම හවස 6ට මම සිංහල සාහිත්‍ය අලුත් පාඩම් එක ගානේ YouTube channel එකට අප්ලෝඩ් කරනවා. ඉතින් ඒව බලලා කොහොම හරි අපි සිංහල සාහිත්‍ය ගොඩ දාගමු. ඉතින් හැමෝටම ජය වේවා.